Come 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 come. මෙහෙ එන්න මෙහෙ එන්න මෙහෙ එන්න. හරවගෙන ආවා ඉතින් ඔයගොල්ලෝ දැකලා. කෝ අනේ අනිත් එක්කෙනා. කෝ යකෝ අරු. හායි හායි ආ ආ ඔහොම තිය. ආ ආ කම් කම් කම්. ආ ආ ආ කම් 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 කම්. ඔයා දඟලන්න එපා බයට. බයට ඈ. මෙහෙ එන්න මෙහෙ එන්න මෙහෙ එන්න. ආ එන උස්සන් ගිහලා දෙන්නකෝ. ආ එනවා එනවා. මෙහෙ එන්න අනේ. මෙහෙ එන්න මෙහෙ එන්න කම් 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 කම්. බයයි බයයි. ආ හිමින් තියන්න දුවනවා. ආ එතන තියන්නේ. ආ දැන් එයි දැන් එයි. ආ මේ මේක වහන්න. අනේ හරි හරි හරි. තුනක් හිටියේ කියෝනේ එකක් නෑ දෙන්න හිටියේ. මේක ගන්න. මේ මේකෙන් තව ටිකක් දාමු අපි. බය ටෝච්. හායි ළමයි, ඔන්න අද මං ඔයාලට ගුඩ්ම ගුඩ් නිවුස් එකක් අරගෙන ආවේ. අපි මෙන්න මේ බ්‍රයිඩල් පැක් එක ගැන කලින් තිබුණා. ටික කාලෙකට අපි නවත්තලා තිබුණා. දැන් ආයෙමත් අපේ බ්‍රයිඩල් පැක් එක ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ බ්‍රයිඩල් පැක් එක ගැන රිසල්ට් එක ඇමේසිං. පාවිච්චි කරපු අය දන්නවා අපේ ඉස්සරම බිස්නස් එක ස්ටාර්ට් එකේදී මේක තිබුණා. ඔන්න ඔයාලට ආයෙමත් මේක ඇනවුම් කරලා ගාලා ලස්සනට ලස්සන පින්කිෂ් කලර් එකක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා ළමයි. Good morning කියලා කියනවා ඔක්කොටම. No makeup, no filters. මේ තමයි මගේ ඇත්තම ස්කින් කලර් එක. පියුමි ස්කින් පාවිච්චි කරන ඔයාලට thank you. රම්බුටාන් පියුමි ස්කින් පාවිච්චි කරන ඔයාලට මේකප් දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ. පේනවනේ මේ නැචරල් ස්කින් කලර් එක. No lipstick, no makeup, no eyeshadow. දැන් තමයි නැගිට්ටේ. Good morning. Good morning, Piyumi. Hi. Hi කියලා කියනවා. ගොඩාක් දෙනෙක් මෙන්න මේ බ්‍රයිඩල් පැක් එක ගැන අහලා මට Instagram එකට මැසේජ් දාලා තිනවා අකි මේකේ ප්‍රයිස් දාන්න කියලා. ඇත්තටම තමයි මේක අපි ඒ දවස්වල සෙල් කරේ රුපියල් 35,000යි. නමුත් අවුරුදු දෙකකට පස්සේ මේක ඇවිල්ලා තියෙන හින්දා අපි ඔෆර් එකක් විදියට මුලින්ම ගන්න 500 දෙනාට බ්‍රයිඩල් පැක් එක රුපියල් 30,000ට දෙනවා. ඒ මුලින්ම ගන්න 500 දෙනාට පමණයි. ඊට පස්සේ ඔයාලට මේක ගන්න නම් ගන්න වෙන්නේ රුපියල් 35,000. No filters ළමයි, I love my skin. Yeah. මේ ඔයා තමයි කිසි නෑ. මේ අපි යන්න මේ අර ඔය හරි පොඩ්ඩක් අර ඒසි එක ළඟට. මගුලක් මේ ඉන්නේ පිස්සන්. ඔහොම ඉන්න මං ලස්සන වීඩියෝ එකක් ගන්න චුට්ටක් එනා වෙන්න. සයිඩ් බලන්න, සයිඩ් බලන්න මාර ලස්සනයි. අනිත් පැත්තත් බලන්න හරි ලස්සනයි. හිනා වෙන්න පඳ. Okay. අපි ලස්සන ෆොටෝ ෂූට් එකක් කරමු. බොන්න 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 බොන්න. බයි. එයා බය වුණානේ..